අපි දන්නවා පහුගිය යුගය රටේ අරගලයක් තිබුණා. ඇයි රටක අරගලයක් ආවේ? රටේ පාලකයින් ඒ අයගේ හෙංචයියන්ට උදව් වෙන්න රටේ බදු මුදල් අඩු කරලා ඒ අයට රටට ලොකු සේවයක් කරනවා වගේ පෙන්නලා ඉතාම අදූරදර්ශී පාලනයක් අරගෙන යමින් ඉතාම මුග්ධ ඉතාම දුෂ්ට ඉතාම පහත් පජාත කාලකන්ණි ක්‍රමවේදයක් අරගෙන යමින් රටේ ආර්ථිකය කඩාවැටෙමින් රට අද ආර්ථිකමය වශයෙන් උද්දමනයක් ඇති රටක් බවට පත් කරමින් එය එදා ඉතාම අදුරදර්ශී ලෙස තමයි රට පාලනය කරේ. ඒවට විරුද්ධව තෙල් ටික නැති වෙනකොට, කිරිපිටි ටික නැති වෙනකොට, දරුවෝ බඩගෙන ඉන්නකොට, කුස්සියේ ගෙදර අම්මා කියන කෙනාට පහර වදිනකොට අපි බැස්ස පාරට. අපිත් එක පාරට බැහැපු මිනිස්සු තමයි ආදරණීය පේෂල මල්ලි. පේෂල මල්ලි මමයි. අපි දෙන්න තමයි කොහෙද වන්දන හම්බෙලා මල්ලි මේක තවත් දරාගෙන ඉන්න බෑ කියලා අපි පාරට බහිමු නේද කියන කතාව සාකච්ඡාව විශ්වත් පේශලත් මමත් අපි කරේ ගොඩ කාලයකට කලින්. ඇත්තට මේ දරා ගැනීම දරා ගන්නට බැරි වුණා. අපේ දරුවෝ බඩගින්න ඉන්නකොට ඔය කියන ඔය කාලකන්ණි ක්‍රමවේදයේ මිනිස්සුන්ගේ ගෙවල් ඇතුලේ ගෑස් ටැංකිය 120යි 75යි කිරිපිටි හාල් පොල් පුරෝ ගත්තා. හැබැයි රටේ මිනිස්සුන් පොලිමේ බඩගින්නේ මැරුණා, ගෑස් ටික ගන්න ගිහලා මැරුණා, වෙඩි කාලා අරගල කළා මැරුණා. මම ඒ අරගලේ කොටස්කාරියක්. මම ඒක ආඩම්බරයෙන් කියන්නේ. රටක වෙනස් කරන්න බෑ කියපු බොහෝ දේවල් වෙනස් කරපු අරගලේක කොටස්කාරියක් මම. අවසානයේ මම බැලුවා කාවද මේ රටේ පත් කරගන්න ඕනේ කියලා. අපි අද දකිනවා මේ රටේ මේ අධිකරණය කියන දේට විරුද්ධව, ඒ කියන්නේ අධිකරණ තීන්දු තීරණ වලට විරුද්ධව ව්‍යවස්ථාදායකය සහ විධායකය පාර්ලිමේන්තුවේ වරප්‍රසාද පාවිච්චි කරමින් කරන විහිළු කතා. රටකේ යුක්තිය පසිඳලන තැන අධිකරණය, ගරු අධිකරණයේ තීන්දු තීරණ වලට අපි හිස නමා ගරු කරන රටක්. මිනිසුන්ගේ ශික්ෂණය හැදෙන්නේ නීතියක් හරියට රටක තිබ්බොත්. ඒ ශික්ෂණය හැදෙන්න නම් නීතියක් තියෙන්න ඕනේ. අද මේ රටේ නීතියට මොකද්ද වෙලා තියෙන්නේ? නීතිය ඒ අයට ඕන විදිහට හසුරවන්නට පුරුදු වෙලා. ඉතින් අපි අපේ නායකතුමාගෙන් බලාපොරොත්තු වෙන්නේ ප්‍රජාතන්ත්‍රවාදී මේ රටේ හැමෝටම, නාට්‍යාමිගේ ඉඳලා වයිට් කලර් ජොබ්ස් කරන මිනිස්සු දක්වා සීලු දෙනාටම එක නීතියක්. ඒ වෙනුවෙන් තමයි අපි අරගල කරේ. ඉතින් මං බැලුව අරගලෙන් පස්සේ මං හිටගන්න ඕනේ කොතනද? මං කලාකාරියක් විදිහට අද කලාවට සිද්ධ වෙලා තියෙන්නේ, චිත්‍රපටවලට සිද්ධ වෙලා තියෙන්නේ, ටෙලිනාට්‍ය වලට සිද්ධ වෙලා තියෙන්නේ. අද අපි නිකන් දවසේ වැටුපට වැඩ කරන කම්කරුව ගාන්ටම වැටුණා. මං කියන්නේ මේවා වෙනස් වෙන්න ඕනේ. අපි හොඳට හම්බ කරගෙන හිට මිනිසු නිර්මාණයකට වටිනාකම කියන්නේ අපි වෘත්තීමේ වටිනාකම. නමුත් අද අපි දෛනික වේතනයකට වැඩ කරන කලා ශිල්පීන් බවට පත් වෙලා අපි එදා හොඳට හම්බ කරා, අපි එදා හොඳට ජීවත් වුණා. අද වෙනකොට අමාරු වෙලා. හැබැයි රටේ දේවල් හැම දෙයක්ම ගණන් ගිහිල්ලා වෘත්තීමේ තත්ත්වයන්, වෘත්තීමේ වටිනාකම් කියන දේවල් ඔක්කොම පල්ලෙහාට බිමට පොඩි පට්ටම් වෙලා ගිය යුගයක තමයි අපි ඔබ ඉදිරියේ මෙහෙම කතා කරන්නේ. ඉතින් හරිම දුකයි රටේ සිද්ධ වෙන දේවල් දැක්කහම. අපි දන්නවා එදා එහෙම බදු අඩු කරලා ඔක්කොම සහන සලසල දීලා ආර්ථිකය මේ තත්ත්වයට පත් කළා. අද බදු වැඩි කරලා ඒ බර දීලා තියෙන මේ රටේ අහිංසක අසරණ මිනිස්සුන්ගේ පිට උඩට කොච්චර අසාධානද? අපි ඒ මිනිස්සුන්ගේ පව් ගෙවන්න ඕනේද? තවත් ඒ මිනිසුන්ගේ රීරි මාංශ උරා බීපු මිනිසුන්ව කාලකන්ණි කරලාද අපේ කාලකන්ණි ක්‍රමවේදේ ඒ මුද්ද යක්ෂයින්ට මේ රට දෙන්න ඕනේද? ඒ රීරි මාංශ උරා බීපු යක්ෂයින්ට රනිල් වික්‍රමසිංහ මැතිතුමා රකින්නේ කාවද? ශ්‍රේෂ්ඨ අධිකරණයේ ඉදිරියේ මේ රටේ ආර්ථික ඝාතකයින් කියලා කියපු ඒ සාටක නාටකයින්. ඉතින් තවදුරටත් ඒ නාටකයින්ව රකින්නවද? අපි දකින්නවද පාරේ මහා දවල් වෙඩි තියලා මිනී මරණ රටක් බවට පත් වෙලා අපේ රට? අපේ රටේ ආරක්ෂාව කොහෙටද යන්නේ? අපි කලාකරුවෝ විදිහට අපිට ලොකු සංවේදීකමක් තියෙන මිනිස්සු අපි කැමති නැහැ පාරේ මිනිස්සු මැරෙනවා දකින්න. අපි මේවා දැක්කා. මිනිස්සු මරලා දානවා, රට ගිනි තියෙනවා, දළදා මාලිගාවට ගිනි තියෙනවා, මේ රටේ පොදු දේපළ ගිනි තියෙනවා. අපි මේවා දැක්කා. අපි කැමති නැහැ තවදුරටත් මේවා දකින්න. එහෙමනම් ඔබ තීරණය කරන්න.
මේක ඉතාම අවිනිශ්චිත තත්ත්වයක් රටේ තියෙන මොහොතක ඉතාම ආදරෙන් මං ඉල්ලන්නේ ඔබ තීරණය කරන්න මේ රටේ නායකත්වයේ දිය යුත්තේ කාටද කියලා. මොකද අපි දකිනවා නීතිය හා සාමය රකින්න ඉන්න වගකීම් දරන උත්තරීතර බලතලවල ඉන්න මිනිසුන් එළියට ඇවිල්ලා කියනවා තුවක්කු තියෙන්නේ වෙඩි තියන්න. අපි බලයට ආවොත් ඔව් අපි මරණ ඕන නම් මරනවා, කපන්න ඕන නම් කපනවා, ගිනි තියන්න ඕන නම් ගිනි තියනවා කියලා කියන පිරිසක් තව පැත්තකින් ඉන්නවා. මේ දෙගොල්ලන්ට තවදුරටත් රට දෙනවද? එහෙම නැත්තම් තමුන්ට බලයක් නැතිවම අද නෙමෙයි එදා ඉඳන්ම ඔහු එහෙමයි. තමුන්ට කිසිම බලයක් නැතුව විපක්ෂ නායකවරයෙක් විදිහට ඉඳගෙන විපක්ෂ නායකවරයා වෙන්න කලින් ඉඳලම නිකම්ම නිකං සජිත් ප්‍රේමදාස වෙලා ඉඳද්දිත් සජිත් ප්‍රේමදාස මැතිතුමා කියන්නේ ලොකු සේවයක් කරපු කෙනෙක් මේ රටට. එතුමාගේ පියාණනුත් එහෙමයි, මිනිසුන්ට හිසට සෙවණක් දීපු නිවාස දසලක්ෂයේ වැඩපිළිවෙල අරන් ගියපු මිනිස්සෙක්. ඉතින් මන්දන්නව කලාවට ඒ තරම් සේවයක් කරපු මිනිස්සෙක් තවත් නෑ. ඉතින් අපිට රටේ හුස්ම අඳුනන ගොවියාගේ, බද්දුන් දෙවියා කියන ගොවියාගේ දුක ඒ මිනිසුන්ගේ හුස්ම අඳුනන, රටේ දරුවන්ගේ බඩගින්න නිවෙන්න ඕනේ දරුවෝ ඉගෙන ගන්න යනකොට කියලා හිතන, ගෙදර ඉන්න කුස්සියේ අම්මා, ගෙදර පරිපාලනය තනිකර අරන් යන කාන්තාව ගැන හිතන, කාන්තාවට නායකත්වයන් දෙන්න හිතන, අපි දන්නවා හිරණිකා ප්‍රේමචන්ද්‍ර මැතිතුමිය, රෝහිණි කවිරත්න මැතිතුමිය, එතකොට තලතා අතුකොරල මැතිනිය වගේ අය අපිත් එක්ක ඉන්නවා. මේ අය හරහා තව කාන්තා නායකත්වයන් බිහි කරන්නට උත්සාහ කරන, කාන්තා ව්‍යවසායකත්වයන්, කාන්තාවන්ට වෘත්තිමය ගෞරවයක් ඇති කළ දෙන්න හිතන, මොකද තමුන්ගේ අම්මට ගරු කරන, තමුන්ගේ නංගිට, තමුන්ගේ බිරිඳට ගරු කරන නායකෙක්. ඉතින් මං හිතනවා කවුරු මොනා කිව්වත් නායකයෙක් කියන්නේ අන්න එහෙම සංවේදී වෙන්න ඕනේ. තමුන්ගේ දරුවගේ බඩ පිරුණොත් ඇති කියලා හිතන කෙනෙක් වෙන්න බෑ. තමුන්ගේ දරුවා වගේම මේ රටේම දරුවන්ගේ බඩගින්න නිවෙන්න ඕනේ කියලා හිතන, තමුන්ගේ දරුවා වගේම මේ රටේම දරුවෝ හොඳින් ඉගෙනගෙන මේ රටේ අනාගතේ බාර ගන්න ඕනේ කියලා හිතන ඉතාම මානව දයාවෙන් පිරි සංවේදී සරල නායකත්වයක් අපිට තියෙනවා. ඒ වෙන කවුරුත් නෙමෙයි, අපේ ආදරණීය සජිත් ප්‍රේමදාස මැතිතුමා. ඉතින් ගෞරවයෙන් ඉල්ලනවා හැමෝගෙම මේ වෙලාවේ හරි තීන්දුව අරගෙන හරි තැන්ට කතිරේ ගහන්න. බට ගරු ජනාධිපතිතුමාට තව දෙයක් කියන්නටම තියෙනවා. එතුමා අර හොඳ කෙනෙක් ගිහිල්ලා, හොඳ අඹ ගෙඩියක් ගිහිල්ලා කුණු වෙච්ච, නරක් වෙච්ච, පණුව ගහපු, ඇට්ට කුණා වෙච්ච ගොඩකට වැටුණාම ඒ අඹ ගෙඩියත් නරක් වෙනවා. අද අර ගිරව් දෙන්නගෙන් නරක මේ අර හොරු ඉන්න තැන්ට වැටිච්ච ගිරවා කතා කරන්නේ හැසිරෙන්නේ වගේ හොඳ තැන්ට වැටුණාම හොඳ විදියට කතා කරනවා, හැසිරෙනවා අපි දකිනවා. අපි බුදුදහම ඉගෙන ගන්නවා මේ දේවල්. ඉතින් මං හිතන්නේ අද රණීල් වික්‍රමසිංහ මැතිතුමාට වෙලා තියෙන එක තමයි. එතුමා කොයිතරම් පිරිසුදු නායකයෙක් විදියට ආවත් එතුමා කර කිදේ අපි අගේ කරනවා, පෝලිං නැති කළ අපි කුහක නෑ ඒ වගේ නොකර ඉන්න තන. හැබැයි අද එතුමාට වෙලා තියෙන්නේ පල් හොරු ටිකක් රකින්න වෙලා තිනවා එතුමාගේ පැවැත්ම සඳහා. ඉදිරියටත් ඔබට ඒකමයි වෙන්නේ, ඔය හොරු ටිකගේ නායකත්වයෙන් ඔබට රැඳී ඉන්න, ඉදිරියටත් මේ ඡන්දෙදිත් එහෙට මෙහෙට ෂෆල් වෙවි යන අර කැඳහැලියක් වගේ බවට පත් වෙලා අපිට පේනවා. අපි ළඟ කැඳහැලියක් නැහැ, අපි ළඟ ඉන්නවා පිරිසිදු අත්දැකීම් තියෙන මිනිස්සු ටිකක්. ඒ මිනිස්සු ටිකත් එක්ක අපේ ආදරණීය සජිත් ප්‍රේමදාස මැතිතුමාට පුළුවන් දැක්මක් ඇති රටක, ඔහුගේ දැක්ම අපිට අවශ්‍ය දේවල් අපේ බලාපොරොත්තු ඉටු කරමින් යන නායකයෙක් විදිහට වැඩ කරන්නේ, ඒ විශ්වාසය තුමා ගැන අපිට තියෙනවා. ඒ වගේම රටට අනිවාර්යෙන් මේ වෙලාවේ තියෙනවා කියලා කියනවා. මම ෆ්‍රෙඩී සිල්වා මහත්මයාගේ පොඩි ගීතයක කොටසකින් මේක ඉවර කරන්නම්. ඔබ අපි හැමෝම දන්න අපි අරගලය කරද්දි මේ ගීතය ඉතාම ප්‍රසිද්ධ වුණා නේද පේෂණ මල්ලි මහ. කපුටු කාකා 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 කා, කොහෙ බැලුවත් වටේ ඉන්න පණන් අටට නිතර විදින මිනිස් විසින් අපට කොටන කපුටු යාළුවෝ, කපුටු යාළුවෝ. කපුටු යාළුවෝ නෙමෙයි ඒ, ඇවිල්ලා ඌරෝ මල පෙරේතයෝ මිනිසුන්ගේ රීරි මාංශ උරා බිපු යක්ෂයෝ. ඉතින් ඒ අය වායි ගේන්නට වැඩ කරන්නට එපා. ආදරෙන් ඉල්ලනවා හරි තැන්ට කතරේ ගහමු ඒ වෙන කවුරුත් නෙමෙයි ඒ මානව දයාව සංවේදීකම හිතේ පිරුණු මිනිසුන්ගේ හුස්ම හඳුනන නායකයා සජිත් ප්‍රේමදාස මැතිතුමාම තමයි. ඔබේ ආදරය, ඔබේ කතිරය ඔහුට දෙන්න කියලා අපි ආදරෙන් ඉල්ලනවා. බොහොම ස්තුතියි. අපිට කවුරුත් තර්ජනයක් නෙමෙයි.
ඒක මහපොළොවේ සත්‍යයක් තියෙනවා සහ සරත් ෆොන්සේකා මැතිතුමාටත් අයිතියක් තියෙනවානේ. එතුමාට කැමති නම් එතුමාට විතරක් නෙමෙයි මේ රටේ ඕන කෙනෙකුට අයිතියක් තියෙනවා ජනාධිපතිවරයෙක් වෙන්න, ජනාධිපතිවරියක් වෙන්න ඡන්දෙ ඉල්ලන්නේ. ඉතින් ඡන්දෙ ඉල්ලන අයිතිය වගේම තමුන් කැමති මතය දරන්නට මේ රටේ ඔබට මට සහ එතුමා මේ රටේ සියලු දෙනාට තියෙන අයිතිය එතුමටත් තියෙනවා. ඉතින් එතුමා ඡන්දෙ ඉල්ලුවා කියලා කිසි ප්‍රශ්නයක් නැහැ. මොකද මම එතුමට කිසිම අගෞරවයක් කරන්න සූදානම් වෙන්නේ නැහැ. එතුමා කියන්නේ මේ රටේ යුද්ධයේදී විශාල දායකත්වයක් දීලා අපිව බේරගන්න කටයුතු කරපු ඔය බොරු වීරවරුන් කෑ ගැහුවට එතුමා ඇත්තටම එහෙම දායක වෙච්ච චරිතයක්. ඉතින් එතුමා ඡන්දෙ ඉල්ලුවා කියලා අපිට සමග ජන බලවේගයේ නායකයා වන සජිත් ප්‍රේමදාස මැතිතුමාට එහි කිසිම මොනවාද කියන්නේ අභියෝගයක් නැහැ කියන එක තමයි අපි බොහොම විශ්වාසෙන් කියන්නේ. බොහොම ස්තුතියි. The News Reporter වාරණයෙන් තොර අපක්ෂපාති වාර්තාකරණය.